Welcome to EPL channel. Reach out maximum from an auction. Auctions වලින් කොච්චර maximum ඔයාලට reach කරන්න පුළුවන්ද customer base එකකට. අපි auction එකක් දාන්නේ ලොකු base එකක් හදාගන්න. අන්න ඒක හොඳට මතක තියාගන්න auction එකකින් customers ලව meet වෙන ඒ කියන්නේ ගොඩාක් approach කරන තැන තමයි අපි හදන්න ඕන auction එකකින්. auction එකක් දාන්නේ පරමාර්ථයේ මූලික වෙන්නේ අන්න ඒක. intention එක මොකද්ද? attract bidders. හොඳ bidders ලව attract කරගන්න. ඒගොල්ලන්ට right අපේ ඇතුළට එන්නේ ඇවිල්ලා මෙන්න මේවා මේ විදිහට තියෙනවා කියලා අපි බලාපොරොත්තු වෙනවාට bid කරන්න. එතකොට අපි දන්නවා views 100ක් තිබ්බ bids 10 වැටෙන්නේ. ඒ වගේ සම්භාවිතාවක් තමයි තියෙන්නේ. ඒක තමයි හැටි. හැබැයි අපිට පුළුවන් තරම් attract කරගන්න ඕන. අපි කොහොමද attract කරගන්නේ? අන්න එතන ගැටලුවක් තියෙනවා. සමහර ගොඩක් කට්ටිය කියනවා right මම bids දැම්මා මට views 10 දවස් 5ටම ආවේ. bids ආවෙත් නැහැ. නැත්තම් කියනවා bids දෙකක් ආවා views තියෙන්නේ 4යි 5යි. ඒ කියන්නේ attract වෙලා තියෙනවා මොකක් හරි දෙයක් නිසා. හැබැයි ඒකත් මොනවාද හොඳ මේ bid මේකක් නෙමෙයි approach වෙලා නැහැ. සමහර ලාවට ඒක කලින් bid කරපු කෙනාටම විතරක් පෙන්නනවා ඇති. ওই දෙක මේ මොන විදිහට තිබ්බත් අපිට අවශ්‍ය වෙන්නේ හොඳ price එකකට මේක යන්න. bids එකක් ආවට views දෙකකින්වත් ඒක වැඩක් නැහැ හොඳ price එකක් නැත්තම්. ඊට පස්සේ බෝනස් එක තමයි traffic එක. මේකේ අන්තිමම දේ බෝනස් එකේකට මේන්ම දේ වෙන්නේ traffic එක build වෙන එක. අපි නොදැනුවත්වම ලොකු බේස් එකක් මේක ඇතුළට ගෙන්න ගන්න ඕන. auction එක පරමාර්ථය වෙන්නේ ඒකයි. අපිට item එක sell කරන්නත් ඕන, හොඳ traffic එකක් build කරගන්නත් ඕන. මොකද මගේ ගොඩාක් videos වල කියලා තියෙනවා auction වලට ආපු කට්ටිය buy now තියෙන format වල ලොකු ගණන් වල ඒව ගන්නවා. ඒක ගොඩාක් කට්ටියට ඒක මේ පැහැදිලි වෙලා ඇති. ඒගොල්ලෝ හරියාකාරව කරනවා. ඒගොල්ලෝ නැවත නැවත වාරයක් එනවා. මගේ තව වීඩියෝ එකක තියෙන නැවත වාරයක් ඇවිල්ලා ගන්නවා. ඉතින් ඒක තමයි අපි පුරුදු වෙන්න ඕනේ. ඒ තමයි ඔයාගේ කස්ටමර් බේස් එක. ඔයාට ඩේලි එන සේල්ස්, ඔයාට මන්ත්ලි එන සේල්ස්, ඔයා දන්නවා අනිවාර්යෙන් මේ කස්ටමර් ගන්නවමයි කියලා. මගේ ගොඩාක් මේ ස්ටෝර්ස් වල තියෙනවා මේ රිටර්න් කස්ටමර්ස් ගොඩක් වැඩි. ඉතින් ඔයා ඒ විදියට කම්ෆර්ටබල් නම් ඔයාට ඒ කස්ටමර් බේස් එක හදලා ඉවර නම් හැබැයි ඔයා හැදුවෙත් මේ ඔක්ෂන්ස් වලින් නම් ඔයාට නොදැනුවත්වම ඔයාගේ සේල්ස් එක grow වෙනවා. දැන් අලුතෙන් තව ඔක්ෂන්ස් දාලා කට්ටිය එනවා කියන්නේ තව කට්ටිය එනවා. එතකොට ඒගොල්ලොත් ඒ බිහේවියර් එකට එනවා කියන්නේ හිතන්න මාස 6ක් 7ක් යනකොට ඔයාලා ඩේලි කස්ටමර් බේස් එකක් හැදලා ඉවරයි. ඒ කස්ටමර් බේස් එකෙන් පුළුවන් ඔයාට ගොඩාක් දේවල් achieve කරගන්න මෙන්න මේ eBay selling වලින් auction base කරලා. එතකොට auction එකකදී ඒ විදියට approach කරනවා නම් අපි හැංගිලා ඉන්නේ නැතුව අපේ listing එක අපි කොහොමද එළියට දාන්නේ? කොච්චර කට්ටියට පෙන්වන්න ඕනද? අන්න ඒක තමයි වැදගත් වෙන්නේ. Building a title and attractive images will not flow traffic. wow කොච්චර හොඳ title එකක් build කරා. කොච්චර හොඳ attractive image එකක් දැම්මත් traffic එක flow වෙන්නේ නැහැ. ගොඩාක් හොඳ traffic එකක් එන්නේ නැහැ. each and in and out keywords වලින් එහෙම එන්න පුළුවන්. හැබැයි ඒ keywords දැම්මත් වැඩක් නැහැ. එක තැනකින් මේක block වෙනවා නම්. ඉතින් ඔයාට අවශ්‍ය වෙන්නේ building title එක හොඳට build කරනවා. ගොඩාක් මහන්සි වෙලා build කරනවා. ඒ කියන්නේ genuine authentic title එක build කරනවා කොහොමවත් copy කරන්න නැතුව. image එක අලියකින් image එකක් කරන් හරි නැත්නම් ඔයා direct shipping කරන කෙනෙක් හොඳ image එකක් කරන් දානවා. right. මේ දෙකම තියෙනවා. මේ දෙකම පෙන්වන්නත් customer කෙනෙක්ට approach වෙන්න ඕන. අපි නිකන් search කරා කියලා දැන් අපි සාමාන්‍යයෙන් අපි search කරන්න පුරුදු වෙලා තියෙන නිකන් search කරනවා right මේ විදිහට images එනවා මේ listing එක එනවා. එහෙම නෙමෙයි මේවා filter කරලා ගන්න කට්ටියක් ඉන්නවා. right. එතකොට අපි මේවා filter වෙන්න දෙනවා නම් specifications මම එක වීඩියෝ එක මේක ගැන කතා කරලා තියෙනවා. මම මේක auctions වලට සාපේක්ෂව කතා කරන්නේ ඒකයි. මේ specifications වලින් පුළුවන් customer කෙනෙක්ට නිවැරදිව අවශ්‍ය දේ අල්ල ගන්න. ඒ කියන්නේ මේ අල්ල ගන්න නෙමෙයි මේ හොයා ගන්න. ඒ කියන්නේ බෝතලයක් ගත්තොත් බෝතලේ 750 milliliters black or brown ඊට පස්සේ kids එක adult bottle එකක්ද ඒක නැත්නම් girls ලට හොඳයිද boys ලා වගේ ගොඩාක් specification වලට තියෙනවා අපිට මේ select කරන්න කියලා eBay එකෙන්ම කියනවා. අපි ඒව ගිහිල්ලා select කරනවා නම් auction එකකට අපිට යන්න පුළුවන් vast range එක ගොඩක් අඩුයි. ගොඩාක්ම අඩු වෙනවා. ඒ කියන්නේ customer ත filter කරලා ගත්තම අපිට massive customer base එකට යන්න වෙන්නේ නැහැ. හැබැයි මේක fixed format වලදී අනිවාර්යයෙන්ම fill කරන්න. fixed format වලදී පිරිවිය යුතුමයි අනිවාර්යෙන් specification හරියාකාරව. ඉතින් මේ auctions වලදී මේවා fill කරනවා කියන්නේ ඔයාගේ range එක ගොඩාක් අඩු වෙනවා. fill out what required only. auction එකේදී fill කරන්න මොනවාද අවශ්‍ය වෙන දේ විතරක්. අර asterisk sign එකෙන් දාලා තියෙනවා ඒක සමහර ලාවට eBay එකෙන්ම මේ recognize කරලා කියනවා මේ ටික දාන්න. ඒ ටික ඇරුණම වෙන දේවල් දාන්න යන්න එපා. ඔයාගේ auction එක filter වෙන්න දෙන්න එපා. filter වෙනවා කියන්නේ ගොඩාක් කට්ටිය ඇවිල්ලා බල තෝර ගන්න. ඔයාට massive range එකට යන්න බෑ.
ගොඩාක් රේන්ජ් එකට යන්න වෙන්නේ නැහැ. එක තැනක විතරයි තියෙන්නේ. එතකොට තමයි ඉම්ප්‍රෙෂන් අඩුයි කියන්නේ. ඉම්ප්‍රෙෂන්ස් කියන්නේ අපි අයිටම් එකක් මොකක් හරි සර්ච් කරාම කස්ටමර්ගේ ඇහැ ගැටෙනවා. කොහේ හරි තියෙනවා. අන්න ඉම්ප්‍රෙෂන් වැඩි වෙනවා. එතකොට ක්ලික් එකක් දානවද? අන්න view එක. සේල් එක වෙනවද? අන්න සෝල්ඩ් එක. මේ අයිටම විකිනෙනවා. ඉතින් ඔය පාත් එක හරියාකාරව ඔළුවට මට මේ මම ඒකට ඔන්න වීඩියෝ එකක් උත් කරා මම නිකන් ඒක මතක් වුණ නිසා රයිට් ඒ ඉම්ප්‍රෙෂන්ස් වලට ඔයා කොච්චර ඇතුළත් වෙනවද ඉම්ප්‍රෙෂන් රේට් එක වැඩි නම් ගොඩක් හොඳ හැබැයි views නැත්තම් ඒක වැඩක් වෙන්නේ නැහැ රයිට් එතකොට ගොඩක් තියෙනවා එකකින් ඇතුළාන්තයට ගිහිල්ලා කතා කරන්න රයිට් මේ ඔප්ෂන් පිළිබඳව කතා කරද්දී ඉම්ප්‍රෙෂන්ස් වලට ඇතුළට යනවා නම් ඔයාට පුළුවන් වෙන්න ඕන ඔය ස්පෙસિෆිකේෂන්ස් එක අඩු කරලා කස්ටමර්ට අවශ්‍ය කරන විදියට මේක දෙන්න අනවශ්‍ය විදියට හරි දෙන්න ඔප්ෂන් එකේදී කාට හරි මේක පේන විදියට ඇතුළට එලා බලනවා කියන්නේ ඔයාගේ ප්‍රෝග්‍රස් වෙනවා ට්‍රැෆික් වැඩි වෙනවා මේ ට්‍රැෆික් හදාගන්න තමයි ඔප්ෂන් දාන්නේ ඒක තමයි ඔක්කොම ෆලෝ කරන්නත් උත්තේ so ඕන reach vast crowd ලොකු ක්‍රවුඩ් එකකට ඒකට යන්න පුළුවන් කිසිම ඒකේ ඒ පිළිබඳව නම් කිසිම විවාදයක් නැහැ ඔප්ෂන් දාන කට්ටිය දන්නවා ගොඩාක් විදිහට යන්න පුළුවන් දැන් ස්පෙસિෆිකේෂන් ෆිල් අවුට් කරලා දින කට්ටිය හිතුවොත් රයිට් මෙච්චර එනවා කියලා හිතන්නේ ඒ ටික අයින් කරොත් කොච්චර එයිද කියලා රයිට් එතකොට අර මුලින්ම කියනා වගේ ගොඩාක් වීඩියෝස් වල කියනා වගේ try කරන්න පුළුවන් තරම් ක්‍රවුඩ් එකක් ඔයාගේ ස්ටෝර් එක ඇතුළට ගෙන්න ගන්න ක්‍රවුඩ් එක කොච්චර එනවද කියන්නේ ඔයාම දන්නවා කොච්චර ඔයාට සේල්ස් කරගන්න පුළුවන්ද කියලා සේල්ස් ඩෙවලොප් කරගන්න නම් කට්ටිය අවශ්‍ය වෙනවා කට්ටිය නැත්තම් මුකුත් කරගන්න හැකියාවක් වෙන්නේ නැහැ ඔයා ස්ටක් වෙන එක තමයි වෙන්නේ right එතකොට without knowing you will be on the glory road නොදැනුවත්වම ඔය විදියට කරගෙන ඔයා මාසයක් කරොත් ස්පෙસિෆිකේෂන්ස් මේ ෆිල් අවුට් කරන්න නැතුව ඔප්ෂන්ස් වලට ඔයාගෙට නොදැනුවත්වම හොඳ විදියට ග්ලෝරි රෝඩ් එකට එයි ඔයාට හිතා ගන්න බැරි විදියට අයිටම් සෙල් වෙන්න පටන් ගනි ගොඩක් වගේ රිටර්න් කස්ටමර්ස්ලා බිහි වෙයි අලුත් කස්ටමර්ස්ලා නැවත නැවත බිහි වෙයි අන්නේ අලුත් කස්ටමර්ස්ලා බිහි වෙන එක තමයි ගොඩාක්ම අපි හදා ගන්න ඕන ට්‍රැෆික් එකෙන් පස්සේ මොකද ඒගොල්ලන් තමයි ඔයාගේ ස්ටෝර් එක ඉස්සරහට අරගෙන යන කට්ටිය නැත්තම් වෙන්නේ පරණම කස්ටමර්ස්ලා ඇවිල්ලා ඉන්නවා හැබැයි අලුතෙන් කවුරුත් එන්නේ නැහැ පරණ කට්ටිය විතර. මොකද ඒගොල්ලෝ සමහරවිට අරගෙන අයිටම්ස් ටික අරගෙන ඉවරත් වෙන්න පුළුවන්. දැන් මගේ කස්ටමර්ස්ලා කීප දෙනෙක් ඉන්නවා දාන අයිටම් එකට ඔප්ෂන්ස් වලට බිඩ්ස් දානවා මොන දේ වුණත්. එතකොට මගේ අලුත් වෙන කස්ටමර්ස්ලාත් ඒගොල්ලෝ එක්ක කම්පීට් කරනවා. ඉතින් නොදැනුවත්වම මගේ තියෙන අයිටම් එකට අවශ්‍ය කරනවටත් වඩා මේ වටිනාකම ලැබෙනවා. ඉතින් ඒක හැම වෙලෙම හිතන්න මේ ඔක්ෂන් එකකින් රීච් කරන්න පුළුවන් කස්ටමර් බේස් එක වැඩි කරගන්න හොඳම තෝතැන්න හොඳම උදව්වක් තමයි මෙන්න මේ ඔක්ෂන්ස් වල ස්පෙસિෆිකේෂන්ස් එක අයින් කරලා දාන්න අවශ්‍ය ටික විතරක් මතක ඇතුව ෆික්ස් ෆෝමැට් වලදී ඒක අනිවාර්යයෙන්ම තිබිය යුතු දෙයක් ඒක මිස් කරගන්නවා කියන්නේ ඔයාට වැඩක් වෙන්නේ නැහැ මොකද ෆික්ස් ෆෝමැට් එකේදී ඒගොල්ලෝ තෝරලම ගන්නෙ ඔක්ෂන් එකකදී පුළුවන් තරම් වාස් ක්‍රවුඩ් එකක් ඇතුළට එන්න දෙන්න ඒකෙන් ඔයාට ලොකු දෙයක් කරගන්න පුළුවන් වෙයි රයිට් හිතනවා ඒකෙන් දෙයක් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා හැම වෙලෙම ඔප්ෂන්ස් තමයි වාව ඉස්සරහට අරන් යන්නේ. අන්න ඒක මතක තියාගන්න. ෆික්ස් ෆෝමැට්ස් නෙමෙයි. ෆික්ස් ෆෝමැට්ස් වලින් එන දේ බෝනස් එකක්. ඒක තමයි ඔයාගේ ප්‍රොෆිට් එක ફોකස් කරන මේන් ඉන්ග්‍රීඩියන්ට් එක වෙන්නේ. Right, thank you එහෙනම් බැලුවට විශ්වාස කරලා. Good luck. Think wisely. Don't work hard, work smart. Happy selling. Please subscribe my channel. මගේ sister channel එක තියෙනවා FILLOUT Hub English language එකෙන්. ඒක description එකේ mention කරලා තියෙනවා. යක්ෂකයා channel එක තියෙනවා personally groom කරගන්න, අභියෝග වලට මුහුණ දෙන්න, තමන් වෙනුවෙන් වැඩ කරන්න කැමති නම් ඒ channel එක බලන්න. Right, FILLOUT Hub එක අපේ Facebook group එක තියෙනවා. ඒකට එන්න, ඇවිල්ලා join වෙලා වාට අවශ්‍ය දේ බලන්න. ඒකෙන් දෙයක් ගන්න බැයි නම් ඉක්මනට යන්න. ගොඩක් කට්ටියගේ හොඳ content share කරනවා. FILLOUT page එක තියෙනවා. මේ හැමදේම ගන්න. හැමදේම අරගෙන හැමදේම blend කරගන්න. වෙන තැන්වල තියෙන හැමදේමත් ගන්න. මේ FILLOUT විතරක් නෙමෙයි අනිත් දේවත් බලන්න. ඒ වලිනුත් හැමදේම අරන් වාට වාව develop කරගන්න පුළුවන්. හැකි විදියට වා develop වෙන්න. කාටවත් ඔයාව control කරගන්න දෙන්න නැතුව ඔයා තනියෙන් develop වෙන්න. right මම යක්ෂකයා වල දෙයක් මෙතෙන්ට පොඩ්ඩක් ආවා right හරි එහෙනම් ගිහිල්ලා එන්නම් all the very best bring models to Sri Lanka happy selling